ඉතින් ඔන්න මං අද කියන්න යන්නේ නම් රසම රස ඕපදූපයක්. මං මේ ඕපදූපය අහුලගන්නේ සජිත අනුත්තරගේ මූණු පොතෙන්. සජිත අනුත්තර ඇන්තනි කියන්නේ අපේ රටේ ලංකාවේ මාරම ජනප්‍රිය කොල්ලෙක්. ජනප්‍රියයි කියන්නේ මෙයාගේ තාත්තා ජැක්සන් ඇන්තනීගේ නම ඒ විදියට අරන් යන කෙනෙක් තමයි අපේ සජිත. එතකොට සජිත පහුගිය දවසක කාංචනා අනුරාධිත් එක්ක එයාගේ අලුත් සින්දුවට සම්බන්ධ වුණා. සින්දුවට සම්බන්ධ වුණා කියන්නේ සජිත ඒකේ විෂුවල් එකේ ලංකාව හෙල්ලෙනම විදියට කළු කුමාරයාට ඇඳා. ඉතින් මේ පහුගිය දවක සජිත ඇන්තනි එයාගේ මුහුණු පොතට වීඩියෝ එකක් එකතු කරනවා. එයා කාංචනා අනුරාධිට කෝල් කරාම කාංචනා මෙන්න මෙහෙමයි ෆෝන් එක ආන්සර් කරන්නේ කියලා. හැබැයි කොල්ලා ඒක ඒ විදියටම කරනවා. මං වීඩියෝ එක දාන්නම්කෝ බලලා හිටින්නකෝ. හරිද? හෙලෝ හෙලෝ. ඕ ඒ පොඩ්ඩක් ආවා පොඩ්ඩක් ආවා. ඇයි මන්තරේ කියන්නේ? හෙලෝ අයියා අහන්න. Oh my God. වෙනව නේද? මට බෑ අනේ. මගේ වීඩියෝ එකත් all over the place ගියා. හෙලෝ අයියා අහන්නකෝ.